හොඳයි. කවුරුත් සාදු කියලා নমස්කාරය කියමු පන්සිල් සමාදන්. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස තුනන්සු සග්ග මොක්ඛදම් ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඉදං කෝපන භික්ඛවේ දුක්ඛං අරිය සත්‍යං ජාතිපි දුක්ඛා ජරාපි දුක්ඛා ව්‍යාධිපි දුක්ඛා මරණම්පි දුක්ඛෝ අප්‍රියයි සම්පයෝගෝ දුක්ඛෝ පියෙහි විප්පයෝගෝ දුක්ඛෝ යං කිච්ඡං නලබති පංචුප්පාදානස්කන්ධා දුක්ඛාති. ධර්ම ශ්‍රවණාලාභී සදහැවත් පින්වතුනි පින්වතියනි, අද දින මේ නිවස තුල උතුම් වූ ධර්ම දානමයේ පින්කමක් සිද්ධ කර ගැනීමටයි සූදානම් වන්. බණ ඇසීම
උභයාර්ථය සාධනය පිණිස එලව මෙලව සැපත පිණිස යහපත පිණිස සුවය පිණිස පවතින බව තථාගත අමාමෑණී ලෞතර බුදු පියාණන් වහන්සේගේ ඉගැන්වීමයි. බණ අහලා තියෙන නිසා තමයි බණ කියවා ගන්නේ, ධර්ම දේශනාවන් සිද්ධ කරගන්නේ බණ අහලා තියෙන නිසා. බණ ඇසීම තුළින් අපිට පුළුවන් අපේ ජීවිතේට අලුත් දේ එකතු කරගන්න. අලුත් දේ එකතු කරගන්න. ඒ වගේම අසලපු දහම් කොටාසයක දහම් පරයයක සැක හැරතෙන් අපිට පුළුවන් දුරු කරගන්න. අලුත් කරුණු ජීවිතයට එකතු කරගන්න පුළුවන්. අලුත් කරුණු එකතු කර ගැනීම නිසා අලුත් විදියට හිතන කෙනෙක් වෙනවා. අලුත් විදියට කල්පනා කරන කෙනෙක් වෙනවා. අලුත් විදියට මනස මෙහෙවන කෙනෙක් බවට පත් වෙනවා. නව සිතිවිලි ඇති වෙනවා. නව සිතිවිලි ඇතිවීම නිසා නව දේවල් නිර්මාණය වෙනවා. ඒ වගේම තමයි පින්නතුනි ඔබත් මාත් සසර ගමනක සැරිසරන සත්වයක්. දැන් let's say සමන් කුමාර මැතිතුමා සිහි කරලා එතුමාට පින් පැමිණි බලාපොරොත්තුවෙන් තමයි මේ දහම් දේශනාව දේශනා කරවා ගන්න. පින්නතුනි දැන් මේ නිවසේ එමෙතිනිය ඇතුළු දරුවන් දෙපළ ඇතුළු ඥාති හිතවතුන් වෙනුවෙන් බණ අහන්න අසල්වාසී ඥාති හිතවතුන් මෙතනට පැමිණලා තිබෙනවා. අපි කරන්නේ පින්නතුනි නොපෙනෙන පුජ්‍යලයකට පෙනෙන අපි විසින් කුසල ක්‍රියාවන් කරන්නයි සූදානම් වන්නේ. දැන් විහාරස්ථානට ගිහිල්ලා මේ පිළිබඳව අපට දැහැත් වට්ටි පිළිගන්වලා ආරාධනා කළා. ඒ ආරාධනා කළ මොහොතේ සිට මේ නිවස තුල ලකල හැත්ති උනේ 7 දවසේ බණ කියන්නේ. ඊටත් කලින් පින්නතුනි මිනිස්සෙක් මරණු ගමම්ම අපේ බෞද්ධ ආගමානුකූලව හිතන කල්පනා කරන ක්‍රමයක් තමයි ඊළඟට 7 දවසේ ධර්ම දේශනාව කොහොමද කරගන්නේ. එහෙම හිතලා කල්පනා කරලා එදා සිට තමයි ලකල හැත්ති වෙන්නේ. කුසල ක්‍රියා දාමයක්. අද උදෑසන අවතුනාට පස්සේ මට මතක් වුණා අද හවස ධර්ම දේශනාවක් තිබෙනවා. මගේ හිත තුල සද්ධාාවක් ඉපදුණා. අද දවස තුල මේ ධර්ම දේශනාව ශ්‍රවණය කිරීමට සැපමිනි සියලු දෙනාගේම හිතවල අද උදෑසන සිතවිල්ලක් ඉපදුණා. බණ අහන්න යන්න ඕනි සමන් කුමාරයා වෙනුවෙන්. ඒ මහත්මයා වෙනුවෙන්, අයියා වෙනුවෙන්, මාමා වෙනුවෙන්, ඥාතිවරයා වෙනුවෙන් බණ ටිකක් අහන්න අද ඒ ගෙදරට යන්න ඕනි කියන අදහස හිතවිල්ල හැම කෙනාගේම සිත් තුළ ඇති වුණා. එහිමිතේ උදෑසන සිට ඒ ගැන අපි හිතුවා. හිතලා මේ නිවසට සහසම්බන්ධතා ලද බැදියා තිබෙන සියලු දෙනා දැන් බණ අහන්න ඇවිල්ලා ඉන්නවා. මෙතනදී අපි දැන් ඔයගොල්ලෝ දැන් මම බුදුහාමුදුරු දේශනා කළ කරුණු විස්තර කරනවා, පැහැදිලි කරනවා. ඔබ අසා සිටිනවා, සද්ධාවෙන් අසා සිටිනවා. සද්ධාවෙන් අසා සිටීමෙන් මේ කරන්නේ ක්‍රියාදාමයක්. ක්‍රියාදාමයක් අපි කරා. මේ ක්‍රියාදාමයේ තුලින් අපේ හිත තුල හට ගන්නවා කුසල චෛතසික. කුසල සිතිවිලි. මෙන්න මේ කුසල සිතිවිල්ල තමයි මේ ධර්ම දේශනාව අවසානයේදී ඒ මරණයටපත් වෙන්න යෙදුණු අභාවයටපත් වෙන්න යෙදුණු සමන් කුමාර මහත්මයාගේ ප්‍රාණකාරයාට අපි අනුමෝදන් කරා. ඒ කටයුත්ත කිරීම තමයි අපේ අරමුණ වෙලා තිබෙන්නේ. ඒ නිමිත්තෙන් තමයි අද මේ නිවස තුළ දහම් දේශනා කරන්නේ, දේශනා කරවන්නේ ඒ හේතු පාදක කරගෙන. පින්නතුනි බුදුහාමුදුරුවෝ බණ කිව්වේ මරණය ගැන නෙවෙයි.
බුදුහාමුදුරු බණ කිව්වේ පින්නතුනේ ඉපදීම ගැන. ඉපදීම නැති කිරීමේ ක්‍රමවේදයක් තමයි බුදුහාමුදුරු වැඩපිළිවෙලක් තමයි ලෝකෙට ඉදිරිපත් කළේ. ඉපදීම නිසා තමයි පින්නතුනේ මරණයටපත් උනේ. දැන් සමන් කුමාර මහත්මයා මේට අවුරුදු 60 ගානකට ඉහතදී නේද? 60 ගානකට ඉහතදී පුංචි දරුවෙකු හැටියට මෙලව ඉපදුනා. මෙලව ඉපදිලා පුංචි දරුවෙකු හැටියට ඒ ක්‍රියාකාරකම් කළා. ඊට පස්සේ පාසලකට යන්න ඇති, අකුරු කරන්න ඇති, ඉගෙන ගන්නට ඇති, තරුණ වියටපත් වුණා. නොඑක් වෘත්තීන් කරන්න ඇති, කුසි කර්මාන්ත කටයුතු කරන්න ඇති. ඒ වගේම ආවාහ විවාහ වුණා, දරු මල්ලු තැන්නුවා, කාලයාගේ ඇවෑමෙන් ලෙඩ වුණා. මේ ශරීරයට පිනතුනේ ලෙඩ එනවා. ශරීරයට ලෙඩ එනවා. නොඑක් ලෙඩ වෙන්න පුළුවන්. වෛද්‍ය විද්‍යාවට අනුව කායික හා මානසික අසනීප අපිට එනවා. නොඑක් කෙනා හැම කෙනාට එහෙම අසනීප හැදෙන්න පුළුවන්. එහෙම වෙලා පින්නතුනේ මීට දින 6කට පමණ ඉහතදී ඔහු අභාවයටපත් වුණා. ඒ අභාවයටපත් වුණා කියන්නේ ඔහුට තිබුණු සියලු වරප්‍රසාද මේ අහිමි වුණේ. වරප්‍රසාද හැම මිනිසෙකුටම ජීවත්ව ඉන්න සෑම මිනිසෙකුටම වරප්‍රසාදයක් තියෙනවා. ජීවත් වෙනවා කියන්නේ වරප්‍රසාදයක්. එimhe වරප්‍රසාදයක් ඔහුට තිබුණා. ගේ දොර ඉඩ කඩක් තිබුණා. නෝන හිටියා, දරුවෝ දෙන්නෙක් හිටියා. ඥාති පිරිසක් හිටියා. හැබැයි මට දැනගන්න ලැබුණු ආකාරයට එතුමා අසනීප වෙලා බොහෝ කාලයක් හිටියා. තමන්ගේ ඥාති පිරිස බොහෝ දිනෙක උදව් උපකාර කළායි කියලා දැනගන්න ලැබුණා. ඒක බොහොම හොඳ ගුණයක්. ඒ ගුණය බුදුහාමුදුර අපිට පැහැදිලි කරලා තිබෙනවා. තමන්ගේ ඥාති කෙනෙක්, හිතවත් කෙනෙක් දුකකට කරදරයකටපත් වුණාට පස්සේ ඒ පිළිබඳ සොයා බලමින් කටයුතු කිරීම උදාර මනුස්ස ගුණයක්. ඔන්නේ මනුස්ස ගුණධර්මයේ වර්ධනය කර ගන්නට තමයි බුදුහාමුදුරුවෝ බණ කිව්වේ, දේශනා කළේ. ඉතින් පින්නතුනි එහෙම ඉඳලා ඔහු මරණයටපත් වුණා. මේ මරණ අවස්ථාවේදී පින්නතුනි අපි සෑම කෙනෙකුටම චුතිසිතක් ඇති වෙනවා. අවසාන සිතවිල්ල කියන්නේ දැන් පින්නතුනි ශරීරයේ තිබෙන උණුසුම ගතිය නැතු වුණා. චේත ගතිය නැති වුණා. විඥාණය ශරීරයෙන් ඉවත් වුණා. මෙන්න මේ තුන සිද්ධ වුණාම පින්නතුනි මිනිස්සෙක් මරුණයි කියලා තීරණය. ඒ විඥාණය නැත්තම් සිත ශරීරයෙන් ඉවත් වුණාට පස්සේ ශරීරය සාමාන්‍යයෙන් දරකඩක් බවට පත් වෙනවා. දැන් දරකඩක් අපිට පුළුවන් පත්තු කරන්න. ඒ වගේ තමයි මල කඳත්. අපිට පුළුවන් ගිනි තියන්න. අපිට පුළුවන් දවන්න. අපිට මේ වැඩේනේ අපි කරන්නේ. එහෙම වෙනවා එතකොට. එතකොට මේ මරණපත් වුණාට පස්සේ එතන කවුරුත් ආයේ නැහැ. චුතිසිත කියන්නේ අවසාන චින්තාවලිය. අවසාන සිතාවලිය කුමන ආකාරයෙන් සුදාන කියලා අපි දන්නවා. අපි හැම කෙනෙකුටම සිතවිලි පහළ වෙනවා. පහළ වෙලා ඇති වෙලා පවතිලා නැති වෙලා හැම මොහොතෙම සිද්ධ වෙනවා. මේ සිද්ධ වෙන සිද්ධාවලිය එකපාර නතර වෙනවා. නතර වුණාම පින්නතුනි සිතක් තිබෙනවානේ විඥානෙත් එක්ක. අන්නේ සිත යහපත් චෛතසිකයක් වුත් යහපත් සිතවිල්ල. යහපත් සිතවිල්ලක් වුත් අපි නැවත යහපත් තැනක උපදීම නැත්නම් අපි කරන ලද කර්මානුරූප තත්ත්වයේ මත අපි කරලා තිබෙන කුසල් අකුසල් මත ඊළඟ භවය ඊළඟ ආත්මය විසදිනවා තීරණය වෙනවා. මේ ආත්මය අපේ තීරණය වුණේ ගිය ආත්මය අපි කරපු හොඳ නරක කරන කොටගෙන. ගිය ආත්මය. ඊළඟ භවය තීරණය වෙන්නේ අපි මේ ආත්මය කරන කියන දේවල් කරන කොටගෙන. ඉතින් බුදුහාමුදුරෝ අපිට දේශනා කළා තිබෙන්නේ නිතර මරණමයි කියලා හිතන්න කියලා. දැන් මරණමයි කියලා හිතන කෙනෙකුට එයාටින් වරදක් වෙනව අඩුයිනේ. මොකද එයා හොරගම් කරන්න යන්නේ නැහැ. ඇයි? එයා දන්නව වැඩක් නැහැ, වැඩි කාලයකින් මම මැරෙනවා. එතකොට මේ හොරකම් කළා වැඩක් නැහැ.
දේශ කරනවා මිනිස්සු, වෛර කරනවා, ක්‍රෝධ කරනවා. ඒව කළා වැඩක් නැහැ. කෙටි කාලිනේ කියලා තේරෙනවා මරණය ගැන හිතන කෙනා. මරණය ගැන හිතන කෙනා. බලන්න පින්නතුනේ බුදුහාමුදුරන්ගේ දහම ඔය දෘෂ්ටිවාදීන් විසින් ਸਰව අසුභවාදී දහමක් හැටියට නතු කරන්න උත්සාහ කළාට බුදුහාමුදුරන්ගේ දහම ਸਰව සුභවාදී. සමාජයක මිනිස්සු ඒ විදිහට හිතන්න ගත්තන් එකී සමාජයේ සත්ව ඝාතන වෙන්නේ මිනිස්සු මරන්නේ. මිනිස්සු මරන්නේ. මම් පැහැර ගන්නෑ. නරක ක්‍රියාදාම වල යෙදෙන්නේ. ඇයි? තමන් මැරෙනවා කියලා දන්නවනේ. කේලම් කියන්නේ මුසාව කියන්නේ. ඇයි? තමන් මැරෙනවා කියලා දන්නවා. එවැනි සමාජයක් බුදුහාමුදුරුවන්ගේ දහමට අනුව ජීවත් වෙන ක්‍රමවේදයන්නේ බුදුදහම කියන්නේ. ජීවත් වෙන ක්‍රමවේදය. බුදුහාමුදුරුවෝ තරම් ලෝක සත්වයාට යහපත උදෙසා කරුණු ඉදිරිපත් කළ ශාස්ත්‍රවරේ ලෝවේ නැහැ. බුදුහාමුදුරුවෝ මිනිස්සුන්ට යහපත් ආර්ථිකයක් පවත්වාගෙන යන්නේ කොහොමද කියලා බුදුහාමුදුරුවෝ අපිට උගන්වලා තියෙනවා, දේශනා කළා තිබුණා. දැන් අපේ තාක්ෂණයේ දියුණුවයි. ඉතින් අපිට තාක්ෂණයෙන් පුළුවන් බුදුහාමුදුරුවෝගේ ඉගැන්වීම් හොයලා කියවන්න. කියලා ජීවිතවලට ගන්න. කියවලා ජීවිතවලට ගන්න. බුදුහාමුදුරුවෝ උගන්වලා තිබෙන විදිහට කටයුතු කිරීම තුළින් පුජ්‍යලේ ආර්ථික වශයෙන් සංවර්ධිත වෙනවා. සංවර්ධිත වෙනවා. ආර්ථිකයේ පිළිබඳ බුදුහාමුදුරුවෝ කතා කරලා තිබෙනවා. බෞද්ධ දර්ශනයක් නෙපින්නතුනේ, ආගමක් නෙමෙයි බුද්ධහම කියන්නේ. දර්ශනයක්. සිත පිළිබඳ පැහැදිලි කරන දර්ශනයක්. එතකොට පින්නතුනේ අර සමන් කුමාර මහත්මයාගේ චුතිසිත කුමන ආකාරයකට විසුණුවා කියලා අපි දන්නේ නැහැ. හැබැයි ඔහු පින් අපේක්ෂාවෙ සිටවන මේ අවස්ථාවේ සම්බන්ධ වෙනවා. හැබැයි අපිට පේන්නේ නැහැ. එයාගේ හිත අපිට පේන්නේ. රූපය නැත්තම් ශරීර කුඩු අපි ආදාහන කළා. හැබැයි එතුමාගේ චින්තාවලිය සිත විඥාණය මේ පරිසරයට එකතු වුණා. පරිසරයට එකතු වුණා. අන්නේ පේන්නේ නැති ශක්තියට, පේන්නේ නැති ශක්තියන්නේ. ඒ පේන්නේ නැති ශක්තිය දුර වෙලා තිබුණා. අපි බණ කියන්නේ ඒකයි මේ. බණ අහන්න එන්න කියලා මිනිස්සුන්ට කියන්නේ ඒකයි මේ. ඒ ශක්තිය දුර වෙලා තිබෙනවා නම් අපි හැමදෙනා විසින් එකතු වෙලා ලොකු ශක්තියන්නේ ගොඩනගන්නේ දැන් මේ. ලොකු ශක්තියක් ගොඩනගන්න. පේන්නේ නැති ශක්තියක්. අපි පිරිත් කියලා ශක්තියන්නේ ගොඩනගන්නේ. අපිට යම් දුකක් කරදරයක් ඇති වුණාම අපි පිරිත් කියනවනේ. පිරිත් කියලා ගොඩු කරන්නේ ශක්තියක්. මන්ත්‍ර ජීවම් කරනවනේ. ඒ කරන්නේ පින්නතුනේ ශක්තිය එකතු කරන්නේ. ශබ්ද තරංග. ශබ්ද තරංග එකතු කළ තමයි ශක්තියක් ගොඩනගන්නේ. එන්නේ ශක්තියෙන් තමයි පින්නතුනේ තව කෙනෙකුට අපි මුදාහරින්න හදන්නේ. අපේ හිත තුළ ශක්තියක් තමයි ගොඩනගා ගන්න හදන්නේ. එන්නේ ශක්තිය ගොඩනගලා අපි මුදාහරිනවා ධර්මදේශනාවෙන් පසුව සමන් කුමාර මහත්මයාගේ ප්‍රාණකාරය. ප්‍රාණකාරය. ඒක තමයි මේ ධර්මදේශනාව ශ්‍රවණය කිරීම, දේශනා කිරීමේ අරමුණ වෙලා තිබෙන්නේ. එතකොට පින්නතුනේ මම මාතෘකා කරගත්තේ බුදුහාමුදුරුවෝ සාරා සංකල්ප ලක්ෂයක් දාන පාරමිතා පූර්ණේ කරා. දාන පාරමිතාව බලන්න පින්නතුනේ බුදුහාමුදුරුවෝ දීපු දීමට සසර පුරා දාන පාරමිතා, දාන උපපාරමිතා, දාන පරමත්ත පාරමිතා. බලන්න පාරමිතා කොටස් වශයෙන් ගැනීච්ච හැටි. එහෙම පාරමිතා පුරපු අපේ බුදුහාමුදුරුවන් නිසා අදටත් උන්වහන්සේ කොච්චර දාන හම් වෙනවද? පිරිනුවන් පාල අවුරුදු 2568ක් වෙනවද? 68ක් පිරිනුවන් පාල. ඒ බුදු ගුණේ වෙනුවෙන් කොච්චර අද දවසේ මේ අවස කොච්චර කී දෙනෙක් තෙල් මහල් දහයක් ගිලම්පස පූජා කරන්නේ නැද්ද බුදුහාමුදුරුවනේ? ඇයි ඒ කර දාන පාරමිතාවේ බලය ලංකාවේ ගත්තල් වැඩියෙන්ම ඉඩකඩම් තියෙන බුදුහාමුදුරුවනේ. ওই විහාරස්ථාන වලට දනදා මාලිගාවට, සිරිපාදයට, රුවන්වැලි සෑයට, ජයශ්‍රී මහා බෝධි ආදී ওই සීල තැන් වල පුද පූජාවල් සිද්ධ කරලා තිබෙන්නේ බුදුහාමුදුරුවනේ. වැඩියෙන්ම ඉඩම් තියෙන්නේ ලංකාවේ බුදුහාමුදුරුවනේ. පූජා කරපු ඉඩම්. ඇයි ඒ දාන පාරමිතාවේ බලය? ඔය ආකාරයට දාන පාරමිතා, දාන උපපාරමිතා, පරමත්ත පාරමිතා ආදී දස පාරමිතාවන් පූර්ණේ කළ තමයි බුදුහාමුදුරු බුදු.
බුදු වුණේ කියන්නේ පින්නතුනේ දැන් බුදුහාමුදුරන්ගේ ඒ දේ පිළිබඳව අපි දැන් මේ මාසේ හිතන මාසයක් වෙසක් මාසයක් බුදුහාමුදුරු ගැන හිතන මාසයක් උන්වහන්සේගේ තෙමගුල සිදු වුණු මාසේ. එතකොට පින්නතුනේ බුදුහාමුදුරුවෝ කලකිරුණු කෙනෙක් නෙවෙයි. දැන් පොඩි ළමයිට පුංචි කාලේ සිදුවත් කුමාරයා ගිහිගේ කලකිරුණ කියලා මාතෘකාවක් නෙතිනේ. ගිහිගේ කලකිරීම. කලකිරීම කියන්නේ පින්නවල සිතවිල්ලක් නේ. සිතවිල්ල. දැන් ඕන කෙනෙකුට ඕන දෙයක් පිළිබඳ කලකිරෙනවා. දරුවෝ ගැන පෙලක් අම්මලට ආදරය ඇති වෙනවා. පෙලක් වලට තරහව ඇති වෙනවා. බාරිනව ගහනවා. දොස් කියනවා. ඒක සිතවිල්ල. ඒක සිතවිල්ල. කලකිරීම කියන්නේ සිතවිල්ල. සාරා සංකල්ප ලක්ෂ්‍ය පාරමිතා පුරපු ඒ ශ්‍රේෂ්ඨ උතුමා කලකිරුණාද? නෑ. කලකිරුණේ නෑ පින්නවල. යථාර්ථයේ හෙව්වේ යථාර්ථයේ ඇත්ත මේ ලෝකේ ඇත්ත මොකද්ද? කවදාවත් දැකලා තිබුණ නෑනේ පින්නතුණි මහලු වෙච්ච කෙනෙක්. මුලින්ම දැක්ක ලෙඩෙක් දැකලා තිබුණ නෑනේ. ඇයි මේ පියමහ රජතුමා දැනගෙන හිටියා කවදා හරි ජීවිතේ නැත්තම් මේ මාළිගයේ හැර යනවා. ඒ නිසා ඒට හේතු වෙන ලෙඩෙක් පේන්න තිබ්බේ නෑ. ලෙඩෙක් පේන්න තිබ්බේ නෑ. ඒ නගර වලින් ඈත ප්‍රදේශ වලට ගිහින් දාලා තිබුණේ. ලෙඩෙක් දැක්කොත් කලකිරේ. කවමදාවත් මහල්ලෙක් දැක්කේ නෑ. රජමාලිගාවේ රජවාසලේ මහා යම් කාලයක් යනකොට ඒ වයසට අය කළා දානවා. අලුත් අය ගන්න. එහෙනම් වයසට ගිය අය දැක්කේ නෑ. කවමදාවත් මැරිච්ච කෙනෙක් දැකලත් නෑ. ඉපදුනත් හරි කවමදාවත් මැරුණු කෙනෙක් දැකලා නෑ. කවමදාවත් භික්ෂුවක් දැකලා නැහැ. පැවිදි රූපයක් දැකලා නැහැ. එතකොට මේ ලෝකේ එහෙමයි ඉන්නවා කියලා දැක්කේ ගමන් තමයිනේ කලබල වෙන්නේ. හොයා ගන්න ඕනේ මේක ඇත්ත මොකද්ද කියලා. මමත් වයසට නැත්තම් මමත් ලෙඩ වෙනවා. කියන දෙයනේ බුදුහාඳුර හොයන්න ගත්තේ. ඒකනේ හොයන්න ගත්ත සිද්ධාර්ථ කුමාරයා. මම ලෙඩ වෙනවා. මම වයසට යනවා. මම මැරෙනවා. මේ තුන මට උරුමයි කියන දේ සිද්ධාර්ථ කුමාරයා ගන්න ඔළුවට. ඒ ගත්තේ නිසානේ ඒතරින් එහාට හොයන්න ගත්තේ. ඒට සුදුසු මාවත පැවිදි වීම කියන අදහසක් ගත්තා. ඒකනේ පින්නතුනේ දැන් ඉන්දියාවේ ගියයි දැක්කලා ඇති. තාමත් නේපාල රාජ්‍යය තුල රම්ම්‍ය සුරම්‍ය සුබ කියන මාලිගා තුනෙන් දෙකක් කොහොමගේ මතක හැටියට තියෙනවා. එකක් හොයාගෙන නැහැ. එවැනි අට්ටාසීස තම තියෙනවා. එතකොට එවැනි රජ සම්පත් විඳපු රාජ්‍ය කුමාරයෙක්. ඒ වගේම ජෝසිතයට අනුව කියනවනේ බමුණු පණිවරු. ඒ වගේම බ්‍රාහ්මණයෝ කියනවනේ ඒකාන්තයෙන් බුදු වෙනවා කියලා. තව කෙනෙක් කියනවා සක්විති රජ වෙනවා කියලා. එතකොට නැවත එක්කෙනෙක් කියනවා අනිවාර්යයෙන් මෙයා බුදු වෙනවා කියලා. ඒකාන්තයෙන් බුදු වෙනවා. එතකොට පින්නතුනි සසර පුරුදු කරලා ප්‍රඥාව පුරුදු කරලා තමයි පින්නතුනි බුද්ධත්වයට පත් වෙන්නේ. එහෙම බුදු වුණු බුදුහාමුදුරු ලෝක සත්වයාට දහම් දේශනා කළා. ඒ දේශනා කළ ධර්මයේ පළවෙනි සූත්‍රය තමයි ධම්මචක්කම් පවත්තන සූත්‍ර දේශනාව. මේ සූත්‍රයේ තුල තියෙනවා පින්නතුනි මුළු ත්‍රිපිටකයම සම්පින්ඩණය කරලා කෙටි කරලා හැමතැනම අතු කළ ගත්ත හැකි අපිට මතු කළ ගත්ත හැකි බුදුහාමුදුරෝ දේශනා කළ තියෙන දහම ඒ සූත්‍රය තුල තිබෙනවා. පින්නතුනි බුදුහාමුදුරෝ අපිට උගන්වනවා ඉදං කෝපන භික්කවේ දුක්ඛං අරිය සත්‍යං. ප්‍රධාන දුක්ඛදායක අවස්ථා 6ක් මනුෂ්‍ය ජීවිතයේ හමු වෙනවා. මේ බණ කියන මටත් අසන ඔබ හැමදෙනාටමත් මේ ජීවිතයේ මේවා අඩු වැඩි වශයෙන් හමු වෙනවා. පින්නතුනි බුදුහාමුදුරෝ කාරණනවා ජාතිපි දුක්ඛ. ඉපදීම. දැන් අපි හැමදෙනා ඉපදිලානේ තියෙන්නේ. ඉපදිලා තිබෙන්නේ. ඉපදීම දුකයි කියන්නේ පින්නතුනි දැන් හිත තුල උපදිනවනේ. අපි මේ සසර තුල ඇද බැද තැබීමට පාදක වන්නේ හිත තුල ඉපදීම නිසායි. අපේ හිත තුලනේ වෛරය උපදින්නේ. අපේ හිත තුලනේ ක්‍රෝධය උපදින්නේ. අපේ හිත තුලනේ තරහව
සැකය, විචිකිච්ඡාව මේ හැම එකම උපදින සිත තුලයි. හොරකම් කිරීමේ සිතිවිලි උපදින්නේ අපේ හිත තුලයි. මේ ඉපදීම නිසානේ හැම දෙයකටම පාදක වෙන්නේ. හැම දෙයක්ම විනාශ වෙන්නේ ඉපදීම නිසා. ඉපදීම නිසා. ඉතින් බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. දැන් අපේ සමන් කුමාර මහත්මයා ඉපදුනා ජනිත වුණා. ජාතිපි දුක්ඛා කියන තත්ත්වෙටපත් වුණා ඉපදුණා. ඉතින් එතුමා ඉපදුණු නිසානේ වයසට ගියේ. එතුමා වයසට ගිය නිසානේ ලෙඩ වුණේ. ලෙඩ වුණු නිසානේ මරණයටපත් උනේ. ඇයි එහෙනම් ප්‍රධාන හේතුව මොකද්ද? මරණය. ප්‍රධාන හේතුව මරණයට හේතු ප්‍රත්‍ය තමයි ඉපදීම. දැන් අපිට පටිසම්පාදි තුල උගන්වන පින්නතුනි එකකට එකක් හේතුවක් පැහැදිලි කරනවනේ. දැන් මේ නිවස ගත්තාම හේතු පත්‍යයට අනුනේ මේකේ හදලා තිබෙන්නේ. දැන් මේකේ අපිට වෙන් කරගන්න පුළුවන් කොටසක් වැලි කියලා. තව කොටසක් අපිට වෙන් කරගන්න පුළුවන් සිමෙන්ති කියලා. තව කොටසක් අපිට වෙන් කරගන්න පුළුවන් ගල් කියලා. තව කොටසක් ලී, තව කොටසක් උළු කියලා ওই මේ කොමටි කොටස් වශයෙන් වෙන් කරගත්තාම එතන තියෙන පින්නතුනි වැලි ගොඩවල ටික කොයි, උළු ගොඩවල ටික කොයි, ලී ගොඩවල ටික කොයි, ගල් ගොඩවල ටික කොයි නේ තියෙන්නේ. එතකොට මෙන්න මේ එකින් එක සම්බන්ධ කළා බාසුන් නැහැ කෙනෙක්. ඊටාම නිවැරදිව තනුවාට පසුනේ අපි මේ නිවසක් කියලා කියන්නේ. ඒ වගේ තමයි හැම එකක්ම එකකට එක සම්බන්ධයි. සෑම එකක්ම එකකට එකක් සම්බන්ධයි. දැන් මේ දැල්ලෙන බල්බ් එක මේ එළිය මේක ගොඩක් ක්‍රියාදාම ගොඩකට පාදක වෙලාන හේතුප්‍රත්‍ය ගොඩකට හේතුප්‍රත්‍ය වෙලා තමයි මෙතන දැල්වෙන්නේ. එහෙනම් ඉපදීම කියන එක ඉතා ප්‍රබල දෙයක්. ගොඩක් දුර යනවා. මෙන්න මේ ඉපදීම නැති කිරීමටයි බුදුහාමුදුරුවෝ අපිට ධර්ම දේශනා කළා තිබෙන්නේ. බුදුහාමුදුරුවෝ අපිට උගන්වන පින තණ්හක්ඛයෝ නිබ්බාන තණ්හාව. තෘෂ්ණාව නිසා තමයි අපි සසර තුල ඇදවැද තබන්නේ. මේ හිත තුල හට ගන්නා වූ උපදින්නා වූ තෘෂ්ණාව නිසා තමයි අපි හැමෝටම මේ සසර තුල ඉපදි මැරි සසර තුල සැරිසරන්න වෙලා තිබෙන්නේ. සමන් කුමාර මහත්මයා වෙනුවෙන් අපි කොච්චර බණ කියලා ඇද්ද? අපි කොච්චර ආගමික වත්පිළිවෙත් එතුමා වෙනුවෙන් මේ සසරේ කරලා ඇද්ද? මතු සසරේ අපිට කොච්චර කරන්න වෙයිද? ඇයි? ඉපදීම නිසා. එහෙනම් අපිට බුදුහාමුදුරු උගන්වව පින්නතුනි ඉපදීම දුකයි කියලා. ඊගාව කර්ණ පින්න ව්‍යාධිපි දුක්ඛ. ව්‍යාධිය වයසට යෑම. උපදුණු මොහොතේ ඉඳන් වෙන එක දෙයක් නේ පින්නතුනි වයසට යන එක. තප්පරෙන් තප්පරේ මොහොතින් මොහොත වයසට යන. දැන් මේ පිටිපස්සේ සමන් කුමාර මහත්මයාගේ තරුණ කාලේ පින්තූරයක් තිබෙනවා. අපි පසු කාලේ දකින්නට එතුමාගේ පින්තූරේ ගොඩක් වෙනස් වෙලා තිබුණා. එතුමාගේ පමණක් නෙවෙයි. අපි කාගෙත් මේ පංචස්කන්ධය වෙනස් වෙනවා. පංචස්කන්ධය වෙනස් වෙනවා. හැම තප්පරයම වෙනස් වෙනවා. ඒක තමයි ස්වභාවය. ඒක තමයි අපි තේරුම් ගන්න ඕනේ. අපි කවුරු සදාතනික ඉන්න අපොයි නෙමෙයි. එනිසා අපේ ශරීරය නිබදව නිරන්තරයෙන් ව්‍යාධියටපත් වෙනවා. මේ ව්‍යාධියටපත් වීම හේතුපාදක කරගෙන පින්නතුනේ අපිට දුකක් හට ගන්නවා. අපි එහෙම හිතුවාට දැන් බලන්න ආර්ථික විද්‍යාඥයෝ බුදුහාමුදුරු ගණන මේ කරුණු ඒගොල්ලෝ කොහොමද මාකට් කරන්න හැටි ඒගොල්ලෝ කොහොමද නව නිපයුම් කරන හැටි දැන් බුදුහාමුදුරු දේශනා කළ තිබෙන ව්‍යාධියටපත් වෙන එක දුකයි. දැන් ආර්ථික විද්‍යාඥයෝ මොකද කරන්නේ මිනිසාගේ ශරීරයේ නොඑක් දෙයට නොඑක් බෙහෙත් ද්‍රව්‍ය හදනවා. නොඑක් බෙහෙත් ද්‍රව්‍ය හදනවා. ආලේපන හදනවා. දැන් බලන්න නගරෙක් ගත්තම් කොච්චර සැලුම් තියනවද? මේකප් කරනවා. ඒවට කොච්චර බඩු හදනවද? අවුරුදු 55 60 වෙච්ච උපාසකම්මල 18 20 ගෑනුවල ළමයි මට්ටමට මේකප් කරන්න පුළුවන් නොඑක් මේවලන් හදලා තියෙනවා. අර ව්‍යාධිය කියන එකනේ අල්ලලා තිබෙන්නේ ඒගොල්ලෝ. වයසට යනවා. වයසට යෑමට මිනිස්සු කැමති නැහැ.
වයස තරුණ වෙනුමට ගන්න බෙහෙත් හදනවා ව්‍යාපාරිකයෝ. නොයේ බෙහෙත් හදනවා. ලස්සන වෙන සුදු වෙන්න කොච්චර තියනවද? එතකොට ව්‍යාධිය ඒක දුකක් කියලා බුදුහාමුදුරුවෝ අපිට දේශනා කළා තිබෙනවා. බුදුහාමුදුරුවෝ ආනන්දහාන්ට කියනවනේ මගේ ශරීරය දැන් ගොඩක් දුර්වලයි. මගේ ශරීරය දැන් ගොඩක් අබලන් මටද නොඑක් වේදනා දැනෙනවා. ඇවිද ගැනීමේ අපහසුතාවය දැනෙනවා. පිපාසය දැනෙනවා. මට මගේ ශරීරයේ වේදනාව දුක දැනෙනවා කියලා බුදුහාමුදුරුවෝ ආනන්දහාමුදුරුවන්ට දේශනා කරනවා කියනවනේ. ඒ කියන්නේ බුදුහාමුදුරුවන්ටත් භෞතික ශරීරයට දුක වේදනාව ඇති වෙලා තිබෙනවා. අවසානයේ අසනීපයක් හැදෙලා බුදුහාමුදුරුවෝ පිරිනුවම් පාන එනම් පින්නතුනි ව්‍යාධියටපත් වීම දුකයි. ව්‍යාධියත් එක්ක එන දෙයන්නේ පින්නතුනි ජරාවටපත් වෙනවයි කියන එක. ශරීරයේ ජරාවටපත් වෙනවයි කියන ධර්මතාවය වෙන්නේ වයසට යෑමත් එක්ක. වයසට යෑමත් එක්ක. තමන්ගේ කටයුතු තමන්ට කර කියා ගැනීමට නොහැකි වෙනකොට වාරු නැති වෙනකොට ශක්තිය නැති වෙනකොට හැකියාව නැති වෙනකොට අපේ ජරාවටපත් වෙනවා. ඒ ජරාවටපත් වීම දුකක් කියලා බුදුහාමුදුරුවෝ අපිට දේශනා කළා තිබුණා. ඒ ජරාවටපත් වුණාම එවට මෙවලම් හදලා තියෙනවනේ පින්න. දැන් ඉස්සර කාලේ කකුලක් කැපුවම තමයි මරණය දක්වාම කකුල නැහැ. දැන් අලුත් දැන් පින්නතුනේ කකුල් තියෙනවා. කකුල් හදලා තිබෙනවා. මේ ශරීර කොටස් හැම කොටස්ම හදලා තිබුණා. ව්‍යාපාරිකයා වෛද්‍යවරයා මේ කවුරු ඔක්කොම එකතු වෙලා බුදුහාමුදුරුවෝ උගන්ලා තිබෙනවා මේ ජරාවටපත් වීම දුකක්. ජරාවටපත් වීමේ දුක නම් එයාට වැසිලි කැසිකිලි යන්න බැරි නම් ඉස්සර අපි උස්සගෙන ගියේ පැරණි සමාජ. දැන් තියෙනවනේ රෝදපුටු. නොඑක් උපාය උපක්‍රම තියෙනවනේ. මේ හැම දෙයක්ම හැදුවේ අර ජරාවටපත් වීමේ දුක කියන එක නැති කරන්නනේ. එහෙම නැති කරන්න බෑ. ඊගාවට පින්නතුනේ මරණම්පි දුක්ඛ. මරණය මැරෙන්න කවුරුත් කැමති නැහැ. මරණය කියන දේ බුදුහාමුදුරුවෝ උගන්ලා තිබෙන්නේ පින්නතුනේ පුදුමාකාර විදියට. මරණය කියන්නේ තමන්ට අර මම මුලින් සඳහන් කළ ආකාරයට තමන්ට තිබුණු සියලු වරප්‍රසාද අහිමි වීමක් නේ. තමන්ට තිබුණු සියලු වරප්‍රසාද අහිමි වීමක් තමයි මරණය කියලා කියන්නේ. එතකොට බුදුහාමුදුරුවෝ උගන්වන්නේ අපේ ශරීරයේ තිබෙන ධාතු, ඒ වගේම තද ගතිය, වැහිරෙන ගතිය, ඒ වගේම විඥානි කියන දේවල් ටික නැතුණාට පස්සේ මරණයටපත් වෙනවා. මරණයටපත් වෙන එක පින්නතුනි දුකක් අපිට. දැන් සමන් කුමාර මහත්මයා සන්තෝෂණය මරණ මංචක අවස්ථාවේ. ඇයි? එයා කැමති. එයාට සතුටුයි තව කාලයක් තමන්ගේ දරුවොත් එක්ක ඉන්න, බිරිඳත් එක්ක ඉන්න, ඥාති සංවරයේ සමග ඉන්න ආසයි කැමති. මේක ටික කරගෙන දාන්න. එහෙම කැමති. කවුරුත් කැමති නෑ මරණයටපත් වෙනවා. අපි හැමෝම කැමති බොහෝ කාලයක් කරකේ වටේ කරකෙන නෑ. අපි කැමති කවුරුත් බොහෝ කල ජීවත් වෙන්න. ගොඩක් කල් ජීවත් වෙන්න. මැරෙන්න කැමති නෑ. ඒ මරණය කියන දේ අපි හිතනකොට අපිට දුකයි. මරණම්පි දුක්ඛෝ කියලා බුදුහාමුදුරුවෝ අපිට දේශනා කළා තිබෙනවා. ඒ නිසා මරණය දුකක් කියලා බුදුහාමුදුරුවෝ අපිට පැහැදිලි කරලා තිබෙනවා. ඊගා කරුණ තමයි පින්නතුනි ප්‍රියෙහි විප්පයෝගෝ දුක්ඛෝ. ප්‍රියය. දැන් සමන් කුමාර මහත්මයා සියලු දෙනාටම ප්‍රියජනක කෙනෙක්. කැමති කෙනෙක්. ප්‍රිය උපදන කෙනෙක්. සතුට ගෙන දෙන කෙනෙක්. සන්තෝෂය ගෙන දෙන කෙනෙක්. ඒ නිසා ඔහු වෙන් වී යෑම දුකක්. ඒ වගේම ප්‍රියජනකයි අපි කැමති අය අපෙන් දුරස්ව යෑම, අපෙන් වෙන්ව යෑම බුදුහාමුදුරුවෝ අපිට දේශනා කරනවා දුකක් කියලා. ඊළඟ කරුණට බුදුහාමුදුරුවෝ ඉදිරිපත් කළ තිබෙන්නේ පින්නතුනි
අප්‍රියෙහි සම්පයෝගෝ දුක්ඛෝ. අප්‍රිය ජනකය. අප්‍රිය ජනකය අපේ ජීවිතයට ලංවීම, එකතු වීම, රොක් වීම, සහසම්බන්ධය ඇති කර ගැනීම මහා දුකක් වේදනාවක් කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා තිබෙනවා. යං කිච්ඡං නලබති පංච උපාදානස්කන්ධා දුක්ඛාදී කියලා බුදුහාමුදුරුවෝ අපිට බුදුමුවෙන් දේශනා කළා තිබෙනවා. දැන් මේ ගෙවුණු සතිය ඇතුළත මේ නිවස තුල මලගයක් සිදු වුණා. ඒ මලගෙදට මෙතන සිටින නොසිතන සියලු දෙනාම ආව ගියා. මේ හැම අවස්ථාවෙම අපි දැක්කේ දුක. මොකද්ද මේ දුක? සමන් කුමාර මහත්මයා අභාවයටපත් වෙලා. සමන් කුමාර මහත්මයා අභාවයටපත් වුණා නම් එතුමා වෙනුවෙන් අපි අද බණ අහනවා නම් හෙට දවසේ අපිටද අපේ ජීවිත අහිමි වෙන්න පුළුවන්. ජීවිතය සදාතනික නෑ. ජීවිතය ඉතා කෙටි කාලයයි. එනිසා බුදුහාමුදුරුවෝ කියලා තිබෙන්නේ නොපමාව කුසල් කරන්න. අකුසලෙන් බැහැර වෙන්න. කුසලේ පීඨා කටයුතු කරන්න. අද කල යුතු දේ අද කරන්න කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා තිබෙනවා. අද කල යුතු දේ අද කරන්න. සුභවාදීව හිතන්න. අසුභවාදීව එක මොහොතක්වත් හිතන්න එපා. යහපත්ව හිතලා අද කල යුතු දේ අද කරලා. ඒ වගේම දරුවන්ගේ අනාගතය වෙනුවෙන් කල යුතු කී දේ නොඑක් දේ තිබේද? ඒ සියලු දේවල් මනමින් ඉෂ්ට කළ යුතුයි. නොපමාව ඉෂ්ට සිද්ධ කළ යුතුයි කියන කාරණය බුදුහාමුදුර අපිට අනුශාසනා කරලා තිබෙනවා. එතකොට බුදුහාමුදුරන්ගේ ධර්මයට අනුව හිතන කල්පනා කරන අපි කාටවත් හිරිහැර කරන්නේ නැහැ. කාටවත් ක්‍රෝධ කරන්නේ නැහැ. කාටවත් අපි නොඑක් වරද වැඩ කරන්නේ නැහැ. වචනෙන්වත් අපි නරක ක්‍රියාවන් කරන්නේ නැහැ. කෙනෙකුට ජීවිත කාලය තුල ඊටා හොඳින් ජීවත්ව ඉඳලා සන්තෝෂෙන් සදා සමය ගත කරන්න තිබෙනවා නම් අන්න ඒක මහා පිනක් කුසලයක් ඇටියට බුදුහාමුදුරුවෝ උගන්වනවා. අපි අහලා තිබෙනවා පෙලක් අය කියනවනේ මෙහෙම අද මරුණත් කමක් නැහැ. මගෙන් ඉටු යුතු යුතුයකම් ටික මම නොපිරිහෙලා ඉෂ්ට සිද්ධ කරලා තිබේ කියන සිතිවිල්ල බෞද්ධයෙකු හැටියට සෑම අම්මා කෙනෙකුට සෑම තාත්තා කෙනෙකුටම ඇති කරගෙන ජීවත් වෙන්න පුළුවන් නම් අන්න එක තමයි පින්වත්නි මේ සසරෙන් මේ නැත්නම් මේ භවයෙන් ඊළඟ භවයට යනකොට අපිට අරගෙන යන්න පුළුවන් කුසලයේ වේ. එම නිසා අපි මේ ගෙවන කාලය තුල ගෙවන මොහොතක් පාසා තමන්ගෙන් ඉටු යුතු යුතුයකම් මනමින් ඉෂ්ට සිද්ධ කරන්න ඕනේ. දරුවන්ට, යාළුවන්ට, හිතවතුන්ට, ඥාතීන්ට කල යුතු සෑම දෙයක්ම නොපිළිලා අපෙන් ඉටු යුතු යුතුයකම් තිබෙනවා. ඒ සියල්ල අපි ඉටු කළ යුතුමයි. සමාජයක් යනු පින්නතුනි ඒ යුතුයකම් හා වගකීම් ඉටු කරන සමාජයක් තමයි පින්න සමාජය කියලා කියන්නේ. එකින් එකාට උදව්පදව් කරගනිමින් කටයුතු කරන කිරීම තමයි අපි හැමදෙනාම අඩිටම් කරගත යුතු වන්නේ. එම නිසා බුදුහාමුදුරුවෝ උගන්වලා තිබෙන්නේ සුභවාදීව දකින්න. දැන් එතකොට සුභවාදී හිතමින් උභයාර්ථය සාධනය කරගනිමින් ජීවිතය කවදා හෝ දවසක මරණයෙන් නිමා වෙන බව අවබෝධයෙන් යුක්තව සිටීම බුදුහාමුදුරුවෝ දේශනා කළා තිබෙන්නේ පින්නතුනි ඊටාම හොඳ දෙයක් හැටියට හොඳ පිළිවෙතක් හැටියට ඒන් සසර ගමන අපිට නිමා කරගන්න පුළුවන් වෙනවා. ඔබත් මාත් මේ සසර ගමනක සැරිසරන සත්වයන් මේ සසර ගමන කොතනින් කොහොම ඉවර වෙයිද කියලා අපි කාටවත් කියන්න බෑ. අපි හැම දිනාටම කවද හෝ දවසක මේ මරණය කියන ධර්මතාවයටපත් වෙනවා. එන්නේ මරණය කියන ධර්මතාවයටපත් වුණාට පසුව අපිට පුළුවන් වෙනවා නම් මරණ මංචක අවස්ථාවට සතුටින් සැහැල්ලුවෙන් සැනසීමෙන් මූණ දෙන්න අන්න ඒක තමයි පින්නතුනි බෞද්ධෙක් වෙලා ඉපදිලා බෞද්ධෙක් හැට ජීවත් වෙලා බෞද්ධෙක් හැට මැරෙනකොට අන්නේ චින්තාවලිය සිටිවිල්ල අපිට ඇති කරගන්න පුළුවන් නම් අන්න ඒක තමයි පින්නතුනි බෞද්ධෙක් හැටියට මරණපත් වෙන සූදානම කියන කාරණේ බුදුහාමුදුරුවෝ දේශනා කරලා තිබෙනවා. එනිසා ඔබ නිතර නිබන්ධව නිරන්තරයෙන් බණ අහන්න ඕනි. ඒ වගේම යහපත් සිතිවිලි සහිතව හොඳ සිතිවිල්ලෙන් තමයි පසු වෙන්න ඕනි. නරක සිතිවිලි පුරුදු කරන්න හොඳ නැහැ. බුදුහාමුදුරුවෝ පුරුදු කළේ ඊටාම වටිනා සිතිවිලි තමයි පුරුදු කළේ.
දැන් බුදුහාමුදුරුවෝ දාන දුන්නා. දාන දුන්නේ පින්නතුනේ පුරුදු කිරීමක් ඇටියට. කොච්චර දාන දුන්නද? බුදුහාමුදුරුවෝ තමන් වහන්සේගේ ශරීරයේ ලේ දාන වශයෙන් දීලා තියෙනවානේ පින්නතුනේ මහා සාගරේ තරම් දාන ලේ දීලා තිබෙනවා. මහා සාගරයේ තිබෙන ජලයට සමාන ලේ බුදුහාමුදුරුවෝ සංසාරේ දන් දීලා තිබෙනවා. ඉතින් පුරුදු කිරීම. කරුණාව බුදුහාමුදුරන්ගේ කරුණාව කියන්නේ හැමෝටම බුදුහාමුදුරන්ගේ කරුණාව සමානයිනේ. බුදුමග වඩින අපි හැම දිනාටම හිත තුල පුරුදු කරන්න ඕනේ කරුණාව. කරුණා පුරුදු කිරීම තුල පින්නතුනේ මෛත්‍රිය ඇති වෙනවා. කරුණාව අපිට පුළුවන් නම් හැම කෙනා කෙරෙහිම කරුණාබර සිතින් දකින්න. තව කෙනෙක් කෙරෙහි කරුණාවෙන් දකින්න. අනේ අපොයි කරුණා මෛත්‍රියෙන් යුක්තව අපිට දකින්න පුළුවන් නම් ඒ බුදුහාමුදුරන්ගේ ගුණනේ. ඒ බුදු ගුණ තමයි පුරුදු කරන්න ඕනේ අපි. බුදුහාමුදුරන්ගේ ගුණයක් තමයි අපි පුරුදු කරන්න ඕනේ. ඒ ගුණයක් පුරුදු කිරීම තුළ කරුණාව මෛත්‍රිය කියන මේ ගුණයන් පුරුදු කිරීම තුළ අප තුළ අපේ හිත තුළ ඊටාම බොහෝසත් ගති ගුණ ලක්ෂණ පහළ වීමට පාදක වෙනවා. එතකොට අපි අතින් වෙන අඩුපාඩුකම් අවම වෙනවා. අපි තව කෙනෙකුට ගහන්න හොඳ නැහැ. අපි තව කෙනෙකුගේ වැරද්දක් දැකලා තව කෙනෙකුගේ මොනවාරි අඩුපාඩුවක් දැකලා ගරහන්න, වෛර කරන්න, දොස් කියන්න එහෙම හොඳ නැහැ. ඒවා අනිත් පැත්තට ditta ධම්ම වේදිනී විදිහට එනවා පින්නතුනේ. ditta ධම්ම වේදිනී කර්මය කියන්නේ මේ අනිවාර්යෙන් ඕඩිම කරන අකුසල ක්‍රියාවක්, නරක ක්‍රියාවක් මේ ලෝක වශයෙන් 50ක් විපාක දෙනවයි කියලා දේශනාවේ සඳහන් වෙලා තිබෙනවා. ඒක තමයි ditta ධම්ම වේදිනී කර්මය කියලා කියන්නේ. එතකොට පසුව ඊළඟ භවයේදී ඒ කරපු ක්‍රියාවට කර්ම බලපාන. අපි කරන සෑම ක්‍රියාවකටම හේතු ප්‍රත්‍යක් තිබෙනවා. අපි කරන හොඳ ක්‍රියාවකට මෙන්න නරක ක්‍රියාවකට හේතු ප්‍රත්‍යක් වෙනවා. ඒ නරක ක්‍රියාදාමයේ තුල අපි පුරුදු කරන්නේ නරක ක්‍රියාදාමය. අපි හොඳ ක්‍රියාදාමයේ තුල අපි පුරුදු කරන්නේ හොඳ ක්‍රියාදාමය. අපි කුමනෝදයක් පුරුදු කළා මරයින්ටපත් වුණාට පස්සේ පින්වතුනි ඒ පුරුද්ද ඉස්සරහට අරගෙන යනවා. පින්වතුනි මේ දැන් අවුරුදු 7ක ළමයි මේ කොරණ පැත්තේ භාෂා 12ක් කතා කරනවා. ඒ ළමයා භාෂා 12ක් කතා කරන අවුරුදු 7ක ළමයි. අවුරුදු 7ක ළමයි භාෂා 12ක් කතා කරනවා. බලන්න පින්නතුනි. ඒවා විද්‍යාවට අහු වෙන්නේ නැහැ. ඒවට හේතුව තමයි ඔහු සසර පුරුදු කරපුවයි. සංසාරේ පුරුදු කරපුවා දිගහැරන එක භවයන් වල. ඕනි තරම් අපිට එහෙම හම් වෙලා තිබෙනවනේ පින්නතුනි. ඒ නිසා අපි මේ භවයේ අපේ ආනන්ද මෛත්‍රී හාමුදුරුවෝ අවුරුදු 96ක් 8ක් වෙලා තමයි කම්පියුටර් ඉගෙන ගන්න. මොකද අපේ ආනන්ද මෛත්‍රී හාමුදුරුවන්ට කම්පියුටර් හම් වෙනකොට උන්වහන්සේට අවුරුදු 96යි. හැබැයි උන්වහන්සේගේ පොතක සඳහන් වෙනවා උන්වහන්සේ කම්පියුටර් ඉගෙන ගන්න. ඒ ඉගෙන ගත්තේ පුරුදු කළේ ඊළඟ භවයට කිව්වා. එහෙම කියලා තිබෙනවා. ඊළඟ මතු භවයට. ඒවා අවශ්‍ය වෙනවා. එමනම් පින්නතුනි මේ පුරුදු කිරීම තුල තමයි සංසාරට ගමන්ට යන්නේ. නිසා හොඳ සිතුවිලින් යුක්තව යහපත් චේතනා ඇතුව යහපත් මිනිස්සු හැටියට ධර්මානුකූල හිතන යහපත් ගුණධර්ම පුරුදු කරන පුහුණු කරන මිනිසුන් හැටියට ඔබගේ ජීවිත හැඩගස්වා ගන්නා ලෙස කරුණාවෙන් යුක්තව මේ අවස්ථාවේ ඔබ සියලු දෙනාටම සිහිපත් කරමින් මේ අවස්ථාවේ මේ ධර්ම අනුශාසනාව අවසන් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ අනුව අද දින මීට දින කීපයකට 6කට ඉහතදී අභාවයටපත් වෙන්න යෙදුණු සමන් කුමාර මහත්මයාගේ ප්‍රාණකාරයාට පින් පැමිණී බලාපොරොත්තුෙන් අපි මේ උතුම් වූ ධර්ම දේශනා පින්කම් සිද්ධ කරේ. ඒ අනුව මේ ලබා ගත්තා වූ පින පළමු අපි ලෝකය සම්බුද්ධ සසුන සුරකිනසී විෂ්ණු දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ ඇතුළු පින් කැමැති සියලු දෙවි දේවතාවුන් වහන්සේලාට කරුණාබර සිතින් යුක්තව අනුමෝදන් කරනවා. එම දෙවියන්ගේ පිහිට ආශිර්වාදය ආනුභාවය සැලසේවා. එම දෙවියන්ගේ පිහිට ආශිර්වාදයෙන් අපි හැම දිනාටම මෙලොව වශයෙන් වැඩි වැළඳි එන්නා වූ සියලු අපල උපද්ද රෝග පීඩා, චිත්ත පීඩා, කාය පීඩාවන් දුරුවෙන් බුතෝ මෙලව සැනසීම සතුට වාසනාව උදාවන්නට දෙවියන්ගේ පිහිට ආශිර්වාද සැලසේවා. දෙවියෝද ප්‍රාර්ථනා කරන බෝධියකින් නිවන් දකීවා කියලා සාදු. ආකාශට්ටා ධම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा තිරං රක්칸තු ලෝක සාසනං. ආකාශට්ටා ධම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा තිරං රක්칸තු දේශනං. ආකාශට්ටා මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा
තිරං රක්ඛන්තු ශාසනං